Please subscribe to the Bashitha Tech SL YouTube channel. Welcome to our YouTube Tech SL. ඉතින් ඔන්න අදත් welcome කියලා ඔයාව ආදරෙන් සාදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ගොඩ දවසකින් වීඩියෝ එකක් දාන්නේ අත්‍යවශ්‍යයි කියලා හිතුණ නිසා. ඉතින් ගොඩ දවසකින් වීඩියෝ එකක් දාන්න උනෙත් නෑ. මුලින් මේකට සෝරි. ඉතින් ඔයාලට හැම දෙනෙක්ටම ගොඩක් මේ දවස්වල තියෙන ප්‍රශ්නයක් තමයි මේ YouTube එකට ගිහිල්ලා වීඩියෝ එකක් බල බල ඉද්දි එකපාරටම ක්‍රෑෂ් වෙනවා. ඇප් එකෙන් එළියට එනවා, ඇවිල්ලා පොඩි ක්‍රෑෂ් එකක් එනවා. ඉතින් ඒක නිතරම නිතරම වගේ වෙනවා. ඔයාලට පාලනය කරගන්නත් බෑ. ඉතින් අර සබ්ස්ක්‍රිප්ෂන් කියන එක උඩ ටච් කරන්නත් බෑ, ක්‍රෑෂ් වෙනවා. ඉතින් මොනවා කරත් ඒක හරියන්නේ නැතුව ඇති කියලා මං හිතනවා. ඉතින් ඒක අපිට නවත්තන්න පුළුවන්. 90%ක්ම අවම කරන්න පුළුවන්. ඉතින් මේ වැඩේ මං කරාන් පස්සේ මට තාම මේ දේ වුන්නේ නෑ. ඉතින් ක්‍රමවේදයක් තියෙනවා ඒක නතර කරන්න. ඉතින් හරි, අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. ඉතින් YouTube එකේ අර ක්‍රෑෂ් වෙන එක වීඩියෝ එකක් බල බල ඉතින් බැක් වෙලා ආයි YouTube එක ඔන් කරගෙන ඒක හොයාගෙන බලන්න ඕනේ. ඉතින් මේ ප්‍රශ්නෙට තමයි මේ විසඳුම ගෙනල්ලා තියෙන්නේ. ඉතින් හරි, වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. මගේ Play Store කියන Play Store. App එක උඩ මම මේ විදිහට ටච් කරගන්නම්. Play Store. App home page. Search. Search කියන උඩ මේ විදිහට ටච් කරලා Search apps and games. මම මෙතන YouTube කියලා සර්ච් කරගන්නවා. Y. Showing search suggest O. O. U. U. I, U. Backspace space deleted. එතකොට උඩින් අපිට පෙන්නයි Search for YouTube app. මේ වගේ. ඉතින් මේ රිසල්ට් එක ටච් Showing search කරගන්න. suggestions. YouTube installed Samsung SMA260 ඉතින් මෙන්න මෙතන විදිහට මේක ටච් කරලා YouTube contains ads in ඔයා මෙතන YouTube එක අප්ඩේට් එකක් තියෙනවා නම් අප්ඩේට් කරගන්න ඕනේ. Google LLC. Update. ඉතින් YouTube contains ads in app per open. Open. මෙතන ඕපන් තියෙනවා. Update. Update එකක් තියෙනවා නම් මෙහෙම Cancel. දෙන්න පුළුවන්. YouTube pending. Verified by Play Protect. හරිද? 0%. 51%. 100%. මෙන්න මේ විදිහට අප්ඩේට් එකක් තියෙනවා නම් ඔයාලට දී ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති Installing. Update එක ඉන්ස්ටෝල් වෙනවා. හරිද? ඉතින් ඊට පස්සේ අපි පොඩ්ඩක් බලාගෙන ඉමු. මේ ක්‍රෑෂ් වෙන එකට විසඳුමක් තමා මං අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි මේ විදිහට මේක පොඩ්ඩක් ඉන්ස්ටෝල් වෙන්න දීලා බලාගෙන ඉමු. Open. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති ඕපන් කියලා බටන් එකක් ආවා. ඊට පස්සේ අපි YouTube එකෙන් බැක් වෙන්න ඕනේ. මෙන්න මේ විදිහට මේ Play Store එකෙන් බැක් වෙලා අපි Back button. Open කරගන්න ඕනේ අපේ ෆෝන් එකේ සෙටින් එක. Settings. Applicate settings. Connected devices, modes and route, sounds and notifications. ඉතින් අපි ඊට Display පස්සේ bright, battery pack, wallpaper and style. Home screen, lock screen, security and location, safety and accounts and backup, Google, advanced features. Digital wellbeing, device care, apps, default apps, app settings. මෙන්න මේ විදිහට ඇප් කියන එකට ගිහලා මෙතන සර්ච් කරගන්න ඕනේ අපි Search apps. උඩ Button. YouTube කියලා. H. හරිද? Y. මම මෙතන O. U. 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 Search කරගන්න, සර්ච් කරගෙන YouTube 166 MB. මේ YouTube කියන එකට යන්න මේ විදිහට ටච් කරගන්න. ඊට පස්සේ මෙතන අපිට ඇප් එකේ ඉන්ෆෝ එක පෙන්නනවා. ඊට පස්සේ මෙතන Navigate up. App info. මෙන්න මේ විදිහට ස්ලයිඩ් කරගෙන යන්න. Screen time. Manage app fun. Switch on. Defaults. Set as language usage. Mobile data 30. Battery 2. Storage 167 megabytes. Use මෙන්න මේ storage. විදිහට ස්ටෝරේජ් කියන එක දීලා 1 point total 100. Clear data. Button. මේ clear All data of this කියන එකට application's දීලා data will be delete. Button. මෙන්න මේ delete clear data කියන එක delete දෙන්න. Storage. හරිද? ඊට පස්සේ දීලා මෙන්න මේ විදිහට Cache 0B. Back button. මෙතනින් බැක් වෙන්න. Back button. Apps. Back button. ඊට පස්සේ ඔයා Back button. Settings. Back button. One UI home. මෙන්න මේ විදිහට Button. YouTube එක Google folder. Open කරගන්න. U application. YouTube එක ඔන් Navigate up. කරලා YouTube. මේ විදිහට Allow button. allow කියන එකට ටච් කරන්න. Allow කියන එකට ටච් කරලා බැක් වෙන්න. බැක් වෙලා එකපාරක් YouTube. Phone එක රීස්ටාර්ට් කරගත්තත් කමක් නෑ. රීස්ටාර්ට් කරගෙන ආයෙ ටච් කරන්න මේක උඩ. ඉතින් ඔයාලට පේනවා ඇති තිබ්බ විදිහට මේ ඇවිල්ලා තියෙනවා. Subscriptions. මේ. YouTube. Subscriptions. කිසි ක්‍රෑෂ් එකක් නෑ. ඉතින්. හොඳටම Button. YouTube. තියෙනවා ඕන විදිහකට අපිට මේක ස්ක්‍රෝල් කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. Middle dot 21 hours ago image attachment. Middle dot 21 hours ago. හරිද? Back button. ඉතින් මේ Dot 21 hours ago image back button. ඉතින් මෙන්න මේ විදිහට බැක් කරලා ආයෙ ඔයාට උනත් මේක උඩ මෙහෙම ටික ටච් කරලා බලන්න පුළුවන්. Subscriptions. Subscription. Subscriptions. මේ All button. All. Subs. All subscriptions. all එක ඕන එකක් උඩ ටච් කර හැකි. Malhar Music Academy at Malhar Music Academy. ඉතින් කිසි ක්‍රෑෂ් එකක් නෑ. ඔයාලට මෙන්න මේ විදිහට මේක උඩ ටච් කරලා මේක පාවිච්චි කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් Back button. All subscriptions. ඔහොම තමයි Back button. Video එක අද ඉවර වෙන්නේ. ඉතින් මේ විදිහට Back button. ඔයාත් try කරලා බලන්න. ක්‍රෑෂ් වෙන්නේ නෑ. දිගටම අපිට වීඩියෝ බලාගත්ත හැකි. Prudence එහෙනම් screen reader turned off. අදට ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා..